හොඳයි ඔයාලව සාදරයෙන් පිළිගන්නවා දුෂ්ටි YouTube channel එකට. වීඩියෝ පටන් ගන්න කෙනෙක් හැමදාම වගේ මතක් කරනවා අනිවාර්යෙන්ම මේ channel එක subscribe කරන්න. ඒ වගේම අයිනෙන් එන bell icon එක ගියොත් මම වීඩියෝ දාපුවම notification එකක් එනවා. එහෙනම් අපි වීඩියෝ පටන් ගමු. හරි ඔයාලා මුලින්ම App Store open කරලා Play Store App Store open කරලා Bermuda app එක download කරගන්න. හරි මම ඒක ඉන්ස්ටෝල් කරන් තියෙනවා ඔයාලත් මේක ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ මම මෙතනින් ඕපන් කරන්නම්. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් Facebook එකකින් හරි Google account එකකින් හරි Gmail එකකින් හරි log වෙන්න. මම log වෙන්නම් දැන් මගේ Gmail එක use කරලා. හරි මේ විදිහට ටික වෙලාවක් ගියාට පස්සේ ඔයාලට name එක ගහන්න වෙනවා. ඒතර ඔයාලා කැමති name එකක් දාගන්න. age එක select කරන්න වෙනවා. කැමරා එක allow කරන්න. මයික්‍රොෆෝන් allow කරන්න. මේකෙදි අනිවාර්යයෙන් අපේ මූණ මෙතන ෆොටෝ වැටෙන්න ඕනේ. හරි මේ විදිහට app එක open කරගෙන ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ app එක close කරන්න. ඊට පස්සේ App Stores ගිහිල්ලා ඔයාලා search කරන්න VPN කියලා. ඊට පස්සේ මේ මම VPN download කරන් දෙනවා. ඔයාලත් කැමති VPN download කරගන්න. මම VPN එක open කරගන්නවා. හරි ඊට පස්සේ මම කනෙක්ට් කරගන්නවා US වලට. හරි මම US වලට දැන් කනෙක්ට් කරලා තියෙන. දැන් මම ආයෙ Bermuda open කරගන්නවා. ගොඩම US කට්ටිය තමයි ඉන්න. අපේ ලොකේෂන් එක පේනවද? United States කියලා වෙනස් වෙලා තියෙනවා. try කරලා බලන්න. එහෙනම් මම මේ වීඩියෝ මෙතන නවත්තනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම අයිනේ bell icon එක ගියොත් මම වීඩියෝ දාපුවම notification එනවා. එහෙනම් සුබ දවසක්.